මේ අනෝරා වැස්සේ කිසිදු මැසිවිල්ලකින් තොරව ඔහු එනවා. කවුද ඒ එන්නේ? ඒ තමයි ධනුෂ්ක ගුරු පියාණන්. ඔහු කොමකටද මේ වැස්සේ පැමිණෙන්නේ? අඳුරේ සිටින අපට ආලෝකය දෙන්නේ ගුරුවරුයි. ඉතින් මේ කතාව දුෂ්කර ගම්මානයක නොමිලේ පන්ති කරන නූතන දිසාපාමොක් ඇදුරුතුමා ගැනයි. මොහු නමින් ධනුෂ්ක ජයවර්ධනයි. ඔහු ස්වේච්ඡා මෙන්ම ඉගෙන ගැනීමට අවශ්‍ය දරුවන් හට කිසිදු මුදලක් අය නොකර ඔවුන්ට නොමිලේ ඉංග්‍රීසි විෂය උගන්වනවා. ඔහු විශාල කැපකිරීමක් කර මෙම දුෂ්කර ගම්මානයේ දුවා දරුවන්ගේ නැණැස පෑදීමට මහත් වෙහෙසක් දරනවා. ජීවිතය නම් සයුරු කතරේ සැඩ සුළං මැද පෙරට යන්නට රුවල් බඳිනා යුරු කියා දී සිහින ජීවිත එළිය කරන්නට නිබඳ කැපවී බැඳී සිටිනා වළාවෙන් මිදී පහන් සඳකට අඳුරු දිවැදුරු යැයි කියන්නෙම දිලී නොනිමී දිලෙන අහසට. තෙරුවන් සරණයි හැම දෙනාටම. පූජ්‍ය ගගසිරිපුර ධම්මාලෝක හිමියන්ගේ ඇස ගැටී මෙම කාර්යය තව තවත් ඉදිරියට කරගෙන යෑමට අවශ්‍ය ශක්තිය ධෛර්යය ධනුෂ්ක ගුරුතුමන්ට ලැබේවා කියා මා ප්‍රාර්ථනා කරනවා.